ඒ මට බයයි. අනේ මට බලාත්කාරකම් කරන්න එපා බං. යකෝ කෑමට වඩා මැස්සෝනේ යකෝ. හ්ම්. හ්ම්. දැක්කද? මේක තමයි ක්‍රමේ. කෑවේ නෑ වගේ තමයි හිතන්නේ. ආන්න දැන් කෑවට හොයාගන්න බෑ. මොකද බැනිස් එකේ මැද කාලා තියෙන්නේ. ඒකයි වෙයි. ලෙලි ගහන්න එපා. එතකොට ලෙල්ලට ගණන් හදෙනවා. ලෙලි පිටින් කාපන්. ආ ඇඟටත් හොඳයි. හ්ම්. හ්ම්. මාර කුකුලෙක් බං. මාර කුකුලෙක් තමයි. මේ කුකුලා අපිට වඩා වයසයි. උඹ ශාස්ත්‍ර කියන්නත් දන්නවනේ බං. ඔව්. මොනවද මිනිහෝ බලා ඉන්නේ? පානු යෝධී කියනවා. බලන්න කිව්වම සැරයක්. ඔගේ වඳුරු පුටු බලන්න දාය එපා. මේ කන්න එපා බං. මේ කුකුලා ජීවත් වෙලා හිටියට වඩා කාලයක් ෂෝකේස් එකේ ඉඳලා තියෙනවා. ඒ කියන්නේ කෑමට සුදුසු මදි කියලාද? කන්න කන්න. රයිට්. බඩු හරි. මේ මොනවද? චිකන්. හරි හරි චිකන් හරි මොනවා හරි සතාගේ නම මොකද්ද? කුකුලා. කුකුලා. එහෙම කියනකෝ ඉවරයි. හරි මෙයා කුකුලා තමයි. මේ මොකද්ද? පෝක්. පෝක්. අඩු පෝක්. සතාගේ නම මොකද්ද? ඌරා. ඌරා තෝ ඉතුරු කරන්න නෑ දැනගනි. ඌරා. හරි හරි සතාගේ නම හරි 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 ඌරා කාපම හරි. පෝක් මම කන්නේ නෑ. බු බු නැද්ද? බුක් බුක්. සතාගේ නම මොකේන්ද? බල්ලා බල්ලා. ඈ බල්ලා. මේ මහත්තයලා මාර විහිළුනේ කරන්නේ. අඩෝ විහිළු තෝ. වෙන එකක් කමු බං. වර ගහන්න ඕනේ. ටිකක් ඉක්මන් කරොත් හොඳයි. මෙහෙම කාලේ නම් හොඳ ඔය ගන්න හොඳයි. තියෙන ගන්න ඔන්න නියම ගන්න. ගන්න ගන්න බෑ. ඔන්න මචං බිල ගෙවන පොර එනවා. ඔන්න බලපන් මචං වැඩි. මේ මොකද බං? නියම තැනට ආවේ. මුදලාලි. මුදලාලි මේ එනොයි. ආ එනවා සර්. හ්ම්. කැත පොත්ත දැක්ක වෙලේ ඉඳලා මමනේ. ඈ? මුළු කඩේටම ඇහෙන්න කෑ ගහලා කියන්නේ. හරිද? ආ. අනේ එහෙම කරන්න එපා සර්. මහත්තයලා සල්ලි ඕනේ නෑ. මහත්තයලා යන්න. අඩෝ පළවෙනි වතාවට සමාව දෙනවා. ආයෙ කළා අහුවෙන්න බෑ දැනගනි. ගහ සමාව දෙන්න. බලෙන් බං. සත්ත පහක් ගෙවන්නේ නෑ. පළවෙනි. සත්ත පහක් දෙන්නේ නෑ. සල්ලිත් නෑනේ. කමක් නෑ. දෙන්න එපා. හරි.